දහසකුත් නොඑක් ප්‍රශ්න ගැටලු කරදර බාධක මැද ජීවිතයේ අමහිරි කටුක බව අත්විඳින දරුවනි ඔබගේ ගැටලු වලට තවමත් හරියාකාරව විසඳුමක් ලබා ගැනීමට නොහැකි වී සිටීද එසේනම් මේ ඔබට ලැබෙන ඊටම වටිනා අනගිය අවස්ථාවක් අහස ගුගුරවා පොළව දෙදරවා විශ්මිත ගුරුකම් බල ඔබ හමුවේ පෙන්වන හොරබුරු වංචාවන්ගෙන් තොරව නිවැරදි ප්‍රතිඵල ලබා දෙන දෙස් විදෙස් සුපතල ගුරුකම් නාමය විජේසිංහ ගුරුනාංශේ ලංකාවට පමණක් නොව මුහුදෙන් එතරට පවා බලගැන්වෙන විශේෂයෙන් විදේශගත ඔබ සඳහාද පිහිටවෙන බලගතුම ගුරුකම් නාමයයි ඕනෑම ගුරුකම් කටයුත්තක් සඳහා දින නියම කර දවස් 7න් ප්‍රතිඵල S50 පිට පෙන්වන ඇඳුරුතුමෙක් ස්ත්‍රී පුරුෂ වශීබන්ධන අහිමි වූ ආදරේ නැවත ලබා ගැනීම අකමැති අය සදහටම ඈත් කිරීම ග්‍රහපල දුරු කිරීම සඳහා සෙත් ශාන්ති සිදු කිරීම අනුවින කොඩවින හෝනියම් කපා ඉවත් කිරීම හැරගිය පුද්ගලයන් ගෙන්වා දීම ඊනා බන්ධන විනාශ කිරීම ආදී ඕනෑම ගුරුකම් කටයුත්තක් විශ්වාසයෙන් කර ගැනීමට මහා මන්ත්‍රාචාර්ය විජේ සිංහ ගුරු නාන්සේට දැන්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න ඔබ ලෝකයේ කොහේ කෙළවරක සිටියද ඊමෝ WhatsApp මගින් සම්බන්ධ විය හැකිය 074 3388 357 විජේ සිංහ ගුරු නාන්සේ ආයිබෝවන් අද ඔයාලට ගොඩක් වටින බලගතු වශී ක්‍රමයක් තමයි අරගෙන අවිල්ල තියෙන්නේ ඉතින් ඔයාගේ ආදරවන්තය ආදරවන්තිය සැමියා බිරිඳ ඔයාට හැකියාව තියෙනවා ඕන්ව ඔයාගේ වසඟයට ගන්න මේ ක්‍රමය හරහා ඒ වගේම තමයි ඔයාව හැර ගිහිල්ලා නම් ඉන්නේ මේ වෙනකොට ඔයාගේ බිරිඳ ඔයාගේ සැමියා නැත්නම් ආදරවන්තය ආදරවන්තිය ඔයාව මේ වෙනකොටත් හැර ගිහිල්ලා නම් සම්බන්ධයෙන් අතර කරලා හැර ගිහිල්ලා නම් ඉන්නේ මේ කෙම් ක්‍රමය හරහා ඒ හැර ගිය කෙනාව නැවත ඔයාගේ වෙතට ඔයාගේ ළඟට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා इतिमत बलगत क्रमयाक ओया मे क्रमे तामत विश्वास भक्त जितु हरिदेवल हरिविधियट पिलिपेदल करानाम वाट अनिवार्यम प्रतिफल लागान पुलवा इति वीडियो कटियान प्रथमें मतक्रन कमति आदरे ओया अपे चनल के तामत सब्सक्राइब कर लंग अपे चनल के सब्सक्राइब करान ईटे हापे तीन बेल सलकुना ये बेल सलकुन क्लिक करो ඔයාට පුළුවන් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඒ වීඩියෝ එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් ඒකත් මතක් කරන ගමන් අපි වීඩියෝ එකට යමු. මෙතනදී අවශ්‍ය වෙන්නේ පොල් තෙල් පහනක් අවශ්‍ය වෙනවා. ඔයා පොල් තෙල් කියන්නේ ගෙදර කුස්සිය පාවිච්චි කර පොල් තෙල් ගන්න එපා. සාමාන්‍යයෙන් ඔයා පහන තියන්න පාවිච්චි කරන පොල් තෙල් ගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා හැමනිතරම පහන තියෙන කෙනෙක් නම් ඒ පොල් තෙල් පාවිච්චි කරන්න. ඉතින් පොල් තෙල් පහනක් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි සුදු පාට මල් පීරිසියකට දාලා ඒකට අනිවාර්යයෙන්ම රතු පාට මලක් මුහු වෙන්න ඕනේ සුදු පාට මල් පීරිසියකට රතු පාට මලක් මුහු කරලා ඔයා අරගන්න ඕනේ ඉතින් මේ විදිහට පොල් තෙල් පහනයි සුදු මල් පීරිසියයි සුදු සහ රතු මිශ්‍ර වෙච්ච කියන්නේ එක රතු මලක් සමග තමයි මිශ්‍ර වෙන්න ඕනේ රතු මල් එකට වැඩිය තිබුණාට ගැටලුවක් නැහැ රතු සහ සුදු මිශ්‍ර මල් මල් පිරිසියක් ගන්න ඕනේ. ඉතින් ඒ විදිහට ඔයා අරගෙන ඒක ඔයා පිරිසිදු සුදු රෙද්දක් එලපු තැනක සුදු රෙද්දක් මේසයක හෝ එලලා ඔයා ඒ පොල් තෙල් පහනයි ඒ මල් එකයි තියලා. ඔයාට මේක කරන්න පුළුවන් හවස වරුවේ. නිශ්චිත වෙලාවක් නෑ. ඔයාට හවස වරුවේ කරනවා නම් ගොඩක් පහසුයි කියලා මම හිතනවා. ඉතින් හවස වරුවේදී මේක කරන්න මේක කරන වෙලාවේදී පේ වෙන්න දෙයක් නැහැ කිසිම. ඔයා එහෙම විශේෂයෙන් පේ වෙලා කරන්න ඕන කියලා නියමයක් නැහැ. ඔයාට මේ දේ භක්තියෙන් හා විශ්වාසයෙන් කරනවා නම් ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් පොල් තෙල් පහ පොල් තෙල් දාපු පහනක් සහ රතු සහ සුදු මල් මිශ්‍ර වුණ මල් පීරිසියක් ඔයා ඒ මේසේ මත තියලා සුදු රෙද්ද දෙලපු මේසේ මත තියලා මේ කියන මන්ත්‍රය ඔයා එකට ජප කරන්න ඕනේ 21 වතාවක් මන්ත්‍රය 21 වතාවක් ජප කරන්න ඕනේ එහෙම ජප කරලා ඔයා ඒකම ඊළඟ දවසෙත් කරන්න ඕනේ ඔයාට පුළුවන් මේ මල් සහ පොල් තෙල් පහන ඔයාගේ බුදු පහනෙන් තියන්න එහෙම නැත්නම් ඔයාට ඒ වගේ වෙනම ස්ථානයක් හදලා තියාගෙන එතන සුදු රෙදි කෑල්ලක් කෙලලා එතනින් තියලා තියන්නත් පුළුවන්. එහෙම කිසිම ගැටලුවක් නැහැ. බුදු පහනක් නැති කෙනෙක්ට ඒ විදිහට සුදු රෙද්දක් කෙලපු මේසයක් උඩින් තියලා තියන්න පුළුවන්. ඔයා ඒ කරන තැනම තියලා තියන්නත් පුළුවන්. ඉතින් එහෙම විදිහට ඔයාට කරන්න හැකියාව තියෙනවා. ඒ ආකාරයටම ඔයා දවස් 7ක් යනකම් මේ දේ කරන්න ඕනේ. මෙතනදී දැන් ඔයා මල් සහ පොල් තෙල් පහනනේ තියන්නේ එතකොට පහන් තිරේ ඉතිරි වෙනවා. එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම ඒක දැවිලි අවසන් වෙනවා. එතකොට එතනදී රොඩු ඉතුරු වෙනවා. ඒ වගේම මල්
පරවෙලා උදේට මල් ඉතිරි වෙනවා. ඒ මල් ටිකට සහ අර පහන් තිරේ රොඩු ටික ඔයා කොහෙටවත් දාන්න එපා. ඒ ටික ඔයා මල් පැලයක් අගට දාන්න කාටවත් පෑගෙන්නේ නැති. කවුරුත් පාගන්නේ නැති ස්ථානයකට බැහැර කරන්න. මල් පැලයක් අගට දානවා නම් තමයි ගොඩක්ම හොඳ. අනිවාර්යයෙන්ම ඕනම පැලයක් අගකට ඔයා දාන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ඔයා නොකඩවා දවස් 7ක් මේ දේ කරන්න ඕනේ. මම මන්ත්‍රය ඔයාට කියන්නම්. මේ මන්ත්‍රය තමයි ඔයා 21 වතාවක් මතුරන්න ඕනේ දවස් 7ම එක දිගට මේ දේ කරන්න ඕනේ. මන්ත්‍රය තමයි ඕම් දසරදාය විද්මහේ සීතා වල්ලභාය ධීමහි තන්නෝ රාම ප්‍රචෝදයාත්. ඕම් දසරදාය විද්මහේ सीता वल्लभाय धीमहि तान्नो राम प्रचोदयात्. इति मे मंत्रोया विशेक वतावक मथुरला इतने अद्यक वेंदकन दिन्नगे नाम देख सीकरगेन हरि विधिहटोया मथुरला ए देवल ए विधिहट अनिवार्यम करन्न दवस हताक्वया करन्नोने मेक ए विधिहट मथुरन्नोने. इति मे दे करल बलन्न अनिवार्यम ओयागे प्रार्थना इष्ट वेनवा. ඒ කියන්නේ ඔයව දාලා ගිහිල්ලා ඉන්නවා නම් ඒක නෑ ඔයාගේ වෙතට එනවා. එහෙම නැත්නම් ඔයාට ඔයගේ කීම අහන්නේ නෑ. ඒ වගේ කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ දේ කරාට පස්සේ ඔයාට වසඟ වෙලා ඔයාත් එක්කම ඉන්නවා. අනියම් පෙමක් පවත්වාගෙන යනවා නම් තමන්ගේ සැමියා හෝ බිරිඳ ඒ දේවල් නතර කළා තමන් ගාවම රැඳෙනවා. ඉතින් මේ දේෙන් ගොඩක් ලොකු ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මතක් කරන්න කැමති ඔයාලට මේ සම්බන්ධයෙන් අපහැදිලි දෙයක් තියෙනවා නම් පල්ලහැන් කමෙන්ට් එකක් දාන්න. ඒත් එක මතක් කරන්න කැමති ඔයාලට ඕනම ගුරුකම් කටයුත්තක් කරගන්න අවශ්‍ය වුණොත් මේ දැක්වෙන අංකය හරහා ඔයාලට කෝල් එකක් ලබාගෙන ඒ ඕනම කටයුත්තක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතාමත් සාධාරණව විශ්වාසවන්තව එවැනි කටයුතු කරන අදුරතුමෙක්. ඉතින් රජෙලියා පදිංචි ආයතනයක්. ඒක නිසා කිසිම දෙයකට බය වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා මෙතුමව සම්බන්ධ කරගෙන මේ අංකය හරහා ඔයා විදේශගත වෙලා හිටියත් ශ්‍රී ලංකාවේ හිටියත් ඔයාට සහනය සලසන්නේ එතුමා සූදානම්. ඉතින් ඕගොල්ලන්ට හැකියාව තියෙනවා මේ අංකය හරහා එතුමව සම්බන්ධ කරගෙන ඒ අවශ්‍ය කරන කටයුතු සියල්ල සිදු කරගන්න. ඉතින් ඒකත් මතක් කරන ගමන් නැවත වතාවක් මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඊට යහපැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට video එකක් දාපු ගමන් ඔයාලා ළඟට video එක ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වටිනා video එකක් අරගෙන නැවත ඔයාලා හමුවට එන්නම්. ඔයාලා සියලු දෙනාට සුබ දවසක්. දහසකුත් නොඑක් ප්‍රශ්න ගැටලු කරදර බාධක මැද ජීවිතයේ අමහිරි කටුක බව අත්විඳින දරුවනි ඔබගේ ගැටලු වලට තවමත් හරියාකාරව විසඳුමක් ලබා ගැනීමට නොහැකි වී සිටියද එසේනම් මේ ඔබට ලැබෙන ඉතාම වටිනා අනගි අවස්ථාවක් අහස ගුගුරවා පොළව දෙදරවා විශ්මිත ගුරුකම් බල ඔබ හමුවේ පෙන්වන හොරබරු වංචාවන්ගෙන් තොරව නිවැරදි ප්‍රතිඵල ලබා දෙන දෙස් විදෙස් සුපතල ගුරුකම් නාමය විජේසිංහ ගුරුන් නාන්සේ ලංකාවට පමණක් නොව මුහුදෙන් එතරට පවා බලගැන්වෙන විශේෂයෙන් විදේශගත ඔබ සඳහාද පිහිටවෙන බලගතුම ගුරුකම් නාමයයි ඕනෑම ගුරුකම් කටයුත්තක් සඳහා දින නියම කර දවස් 7න් ප්‍රතිඵල S50 පිට පෙන්වන ඇඳුරුතුමෙක් ස්ත්‍රී පුරුෂ වශීබන්ධන අහිමි වූ ආදරේ නැවත ලබා ගැනීම අකමැති අය සදහටම ඈත් කිරීම ග්‍රහපල දුරු කිරීම සඳහා සෙත් ශාන්ති සිදු කිරීම අනවින කොඩවින හෝනියම් කපා ඉවත් කිරීම හැරගිය පුද්ගලයන් ගෙන්වා දීම ඊනා බන්ධන විනාශ කිරීම ආදී ඕනෑම ගුරුකම් කටයුත්තක් විශ්වාසයෙන් කර ගැනීමට මහා මන්ත්‍රාචාර්ය විජේ සිංහ ගුරුන් නාන්සේට දැන්ම දුරකථන ඇමතුමක් ලබා දෙන්න. ඔබ ලෝකයේ කොහේ කෙළවරක සිටියද ඊමෝ WhatsApp මගින් සම්බන්ධ විය හැක. 0.74 3388 357 විජේසිංහ ගුරුන් නාන්සේ.